Yamaha Razor අසමසම දහවනයක් AMW වෙතින්ම පමණයි. මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාරෙන් මිය ගිය සහ තුවාල ලැබුවන්ට වන්දි මුදල් ප්‍රදානය කිරීමට මීගමුව කාදිනල් කුරේ මධ්‍යස්ථානයේ අද පෙරවරුවේ වැඩසටහනක් සංවිධානය කර තිබුණා. එම අවස්ථාව ආවරණය කරන ලෙස සංචාරක සංවර්ධන හා ක්‍රිස්තියානි ආගමික කටයුතු අමාත්‍යාංශය මාධ්‍ය ආයතනවලට කළ ඉල්ලීමක් අනුව මාධ්‍යවේදීන්ද එම ස්ථානයට පැමිණ සිටියා. මේ මුදල් ප්‍රදානය කරන අද මේ මුදල වෙච්ච වේශනයට ඇති එහෙම නැත්නම් ඒ පමණින් සතුටු වෙනවා කියන එක නෙමෙයි. වෙන කරන්න දෙයක් නැහැ. පුළුවන් විදිහට ඒ වේශනයට මූණ දීපු පවුල් වලට දූ දරුවන්ට උදව් කිරීම තමයි රජයක් හැටියට පේයුතුකම. අගමැතිතුමාගේ මැදිහත්වීම තුළින් ඒ අමාත්‍යාංශයේ සියවර ලේකම්තුමා ආවට කැපවීමකින් තමයි මේ කාර්යය ඉටු කළේ. අනතුරුව වන්දි මුදල් ප්‍රදානය කරන අවස්ථාවේ ඊට පැමිණි පුද්ගලයෙක් සිය විරෝධය පළ කළේ මෙලෙසින්. මේ සත්‍ය ලීදුව නම් අපිට සල්ලි ලොකුයි කියලා අපි සල්ලි දෙකට තමයි තියාගනි. මුන් මේ අපිව පාච්චල් කරන්න මීඩියා ඔක්කොම එනල්ලා අපේ දේශපාලනේ උන් ඇවිල්ලා මුන් හිතනවත් නැන්නේ අපිට සල්ලි ලොකුයි කියලා මුන්ගේ සල්ලි ගන්න. අයියෝ ඉන්නේ පුත මොකද හේතුව? මොකද්ද මොකද්ද මේ කරන්නේ? කවුන්සල අපිට සල්ලි දෙන්න නේ මේ වීඩියෝ කරලා මොනවද මේ කරන්නේ? අපිට සල්ලි දෙන්න කියලා ඔබ ඔබලා අපි නින්දා කරනවා ලැජ්ජ කරනවා. වැදගත් විදියට දෙන එක දීපල්ලා. පුළුවන් නම් අපේ මනාගත්ත දෙමව්පිය දරුවෝ දීපල්ලා. මේවයි කියන්න තියන්නේ. අපිට කලින් සල්ලි වගේක් දුන්නා වැදගත් විදියට මුන් මේ දේශපාලන ලොක්කු ගෙනල්ලා මීඩියා ගෙනල්ලා මේක කරලා අපි ලැජ්ජාවටපත් කරනවා. වැඩසටහනේ නනතුරුව අමාත්‍ය ජෝන් අමරතුංග මාධ්‍ය වෙත මෙලෙස අදහස් පළ කළා. විකෘති කරලා දාන සාල් දෙක තුනක් තියෙනවා. ජනමාධ්‍ය සමහරක් වෙලාවට ප්‍රචාරය නොකළ යුතු අසත්‍ය ප්‍රවෘත්තිත් ප්‍රචාර වෙනවා අපි දැකලා තියෙනවා. ඒකින් රටේ මේ අපි දැන් මේ ඇති කරගෙන යන සාමාජික තත්ත්වය ගොඩනගන්න බාධාවක් වෙන්න පුළුවන් එහෙම වුණා. Hiru gossip.lk